හායි. ඔයාට කතා කරන්න පුළුවන්ද? පුළුවන්. මොන වගේ කොල්ලොන්ටද කැමති ඔයා? මට කොල්ලෝ කියන ජාතිය නම් එපාම වෙලා තියෙන්නේ. බිඳුනාට මණිමේඛලා. එතකොට ඔයා කෙල්ලොන්ටද කැමති? ඒත් සෙට් නෑ. එතකොට මොනවටද ඔයා කැමති කෙල්ලොන්ටයි කොල්ලොන්ට ආස නැත්නම්? මට ඕනේ තනියම ඉන්ඩිපෙන්ඩන්ට් විදියට ඉන්න. හරි, දැන් ඔයා කොල්ලොන්ට කැමතිත් නෑලු, කෙල්ලොන්ට කැමතිත් නෑලු. ඔයා ෆෝන් වලට කැමතිද? ඔව්, ෆෝන් වලට කැමති. මගේ ෆෝන් එක අප්ග්‍රේඩ් කරන්න ඉන්නේ. මං දැන් තැනක් හොය හොය ඉන්නේ. හයි ටයිම් එක තමයි අප්ග්‍රේඩ් කරන්න. ඉතින් තැනක් හොයනවා. මං ඔයාට කියන්නද සුපිරි තැනක් ඔයාට ෆෝන් එක අප්ග්‍රේඩ් කරගන්න? ඒ සුපිරිම තැන තමයි iMobile Supreme. ඔයගලන්ට පුළුවන් iMobile Supreme එකට ගිහිල්ලා ෆෝන් එක එක්ස්චේන්ජ් කරන්න පුළුවන්, ෆෝන්ස් අප්ග්‍රේඩ් කරන්න පුළුවන්, චාර්ජර්ස් ගන්න පුළුවන්, කේබල්ස් ඕනම දෙයක් ඔයාට ගන්න පුළුවන්. TikTok ඉන්නවද? ඔව්. TikTok එකේ ගිහිල්ලා iMobile Supreme follow කරන්න. එතකොට මං ඔයාට ඔයාගේ ෆෝන් එක අප්ග්‍රේඩ් කරගන්න චූටි ඩිස්කවුන්ට් එකකුත් දාලා ටැග් එකකුත් දෙන්න. පුළුවන්ද? පුළුවන්. ප්‍රයිවසි ටෙම්පර්ට් එකක් තියෙන්නේ ගයිස්. තනියම ඉන්නේ. ඉතින් යා ප්‍රයිවසි දාලා කොච්චර දුක්බර ජීවිතයක්ද මේක. යේ මෙන්න ඔයාගේ ගිෆ්ට් එක. ඔයාට ඩිස්කවුන්ට් එකකුත් දාලා දෙනවා ඔයාගේ ෆෝන් එක අප්ග්‍රේඩ් කරන්න. iMobile Supreme follow කරන්න. යේ. ඔබේ සුවඳ.